ආදරේ කරන්න ඉන්න ආදරේ කරන ආදරේ නොකරන ඕනම කෙනෙක්ට වැදගත් කතාවක් තමයි මම ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න ගොඩක්ම ලස්සන කතාවක්. එදිනෙදා භාවිතා කරන සිංහල වාක්‍ය ඉංග්‍රීසි වලට හරවලා හරියම ලස්සන කතාවක් ඒ විදිහටම ගෙනල්ලා තියෙනවා. ඔයාට ඕනම තැනක පාවිච්චි කරන්න පුළුවන් භාවිතා කරන්න පුළුවන් වාක්‍ය එක්ක. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න යාළුවන් අතර. ගොඩක්ම වැදගත් පාඩම් මම ඉදිරියටත් අරගෙන එනවා ඔයාලට. ගොඩක්ම වෙනස් විදියට ලෙසන් එක මම කරගෙන යන්නේ එදිනෙදා භාවිතා කරන වාක්‍ය එකතු කරලා ඒවා ඉංග්‍රීසියට හරවලා ඒ විදියට තමයි ඔයගලන්ට කියලා දෙන්නේ ස්පෝකන් ඉංග්‍රීසි හරිම ලේසි ඉක්මනින් ඉංග්‍රීසි ඉගෙන ගන්නත් පුළුවන් මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර දැන් ඔය විදියට කිව්වට ඒවා ප්‍රශ්න වෙන්නේ පස්සේනේ having said that they become questions later මම ඔයාගෙන් ප්‍රශ්න ගැන දන්නේ හින්දා තමයි මම ඔයාට කැමති වුනේ. ඔයා ගොඩක් හොඳ කෙනෙක්. ඔය වගේ කියලානේ පටන් ගන්න. එහෙම කිව්වට එයා කියන කතාව ඇත්ත තමයි. පස්සට තමයි ඔය ප්‍රශ්න වෙන්නේ. එහෙම කිව්වට having said that. එහෙම කිව්වට ගොඩක්ම spoken english වල භාවිතා වෙන වාක්‍යයක් ඔය. having said that. එහෙම කිව්වට. ඊට පස්සේ පිරිමි ළමයා කියනවා එහෙම කොහොමද වෙන්නේ? මට ප්‍රශ්නයක් නැත්තම්. එහෙම කොහොමද වෙන්නේ? මම නේ බලාගන්නේ. එහෙම කොහොමද වෙන්නේ? මට ප්‍රශ්නයක් නැත්තම්. How can that be if I don't mind? How can that be? එහෙම කොහොමද වෙන්නේ? How can that be? If I don't mind. මගේ අකමැත්තක් නැත්තම් මට ප්‍රශ්නයක් නැත්තම් if I don't mind. ඔයාගේ අම්මලා තාත්තලා මේ ගැන දැනගත්තම ඒක ලොකු ප්‍රශ්නයක් වෙයි. When your parents find out about this. Find out කියන්නේ හොයා ගන්නවා, දැනගන්නවා. About this කියලා කියන්නේ මේ ගැන. දවා කල්පනා කරන්න your parents find out about this ඔයාගේ දෙමව්පියෝ මේ ගැන දැනගන්නවා වෙන්න එකතු කරාම when your parents find out about this කියලා කියන්නේ ඔයාගේ දෙමව්පියෝ මේ ගැන දැනගත්තාම there will definitely be a problem definitely කියලා කියන්නේ නියත වශයෙන්ම definitely නියත වශයෙන්ම අනිවාර්යෙන්ම there වලින් කියවෙන්නේ මෙතන ඔයා කල්පනා කරලා බලන්න හිතන්න දැන් අපි කියනවා යම් දෙයක් තියෙනවා ඉන්නවා යම් පුද්ගලෙක් ඉන්නවා වෙනවා ඒ වගේ දෙයක් කියනකොට දෙය ආදේශ කළා තමයි කියන්නේ there is a person පුද්ගලයෙක් ඉන්නවා there is a book පොතක් තියෙනවා දැන් මෙතන මේ will ආදේශ කරලා තියෙන්නේ අනාගතේ වෙන්න තියෙන දෙයක් නේ අනාගතේ ප්‍රශ්නයක් ඇති වේවි කියලා කිව්වම අනාගතේ වෙන්න තියෙන දෙයක් නේ ඒක නිසා තමයි will ආදේශ කරලා දෙයත් එක්ක යොදලා එකතු කරලා හදලා තියෙන්නේ දෙයා යොදලා කොහොමද වාක්‍ය හදන්නේ කියලා වෙනම පාඩමක් මම අරගෙන ඉන්න හිතාගෙන ඉන්නවා සමහරවිට හෙට වෙන්නත් පුළුවන් ඒක නිසා එකත් බලාපොරොත්තුෙන් ඉන්න ඊට පස්සේ පිරිමි ළමයා කියනවා දැන් මෙච්චර වෙලා කතා කරේ ගෑල් ළමයානේ ප්‍රශ්නයක් ඇති වෙවි එමය ඔයාගේ අම්මලා තාත්තලා දැනගත්තොත් ලොකු ප්‍රශ්නයක් ඇති වෙයි එහෙම කියලා කියනවනේ ඉතින් ඊට පස්සේ පිරිමි ළමයා කියනවා ඒ ගැන ඔයා කරදර වෙන්න එපා බය වෙන්න එපා අම්මලා තාත්තලා මං කියන දේ අහනවා don't be afraid of it ඒ ගැන බය වෙන්න එපා don't be afraid බය වෙනවා don't be afraid of it ඒ ගැන බය වෙන්න එපා they listen to what I say මම කියන දේ යාලා අහනවා දැන් ඔයාලට කියන්න ඕන නම් බල්ලන්ට බය වෙන්න එපා ඔය බල්ලෝ බිරුවට හපන්නේ නැහැ බල්ලන්ට බය වෙන්න එපා කියලා don't afraid of dogs දැන් ඔයාලට කියන්න ඕනේ නම් එයාලා මම කියන දේ කරනවා එයාලා මං කියන දේ කරනවා they do what I say අනේ මගේ අයියේ මට ඒත් බයයි මට මේ තියෙන ප්‍රශ්න ටික හොඳටම ඇති එහෙම කියලා කියන්නේ දැන් මේකත් තවත් ප්‍රශ්නයක් වෙනවා දැන් ප්‍රශ්න ගොඩක් තියෙනවා තවත් ප්‍රශ්නයක් එකතු වෙනවා ඒකට ඉතින් ඒකට කවුරුත් කැමති වෙන්නේ නැහැ නේ ඒක නිසා තමයි එහෙම කියන්නේ oh my brother අනේ මගේ අයියේ oh my brother but I am afraid ඒත් මට බයයි but I am afraid මට බයයි I have had enough of these problems I have had කියන්නේ මට තිබිලා තියෙනවා enough of these problems ඇති තරම් ප්‍රශ්න තිබිලා තියෙනවා මේ තියෙන ප්‍රශ්න ටික හොඳට මැති කියන කතාව තමයි මේකෙන් අදහස් කරන්නේ දැන්ලා මේ දැන් තව තවත් කියනවා මට තවත් ප්‍රශ්නයක් නිසා තවදුරටත් දුක් විඳින්න බෑ ප්‍රශ්න ගොඩ ගැහෙන විතර නෙවෙන්නේ ප්‍රශ්න ගොඩ ගැහෙන Tamanට හරිම අමාරුයි I can't suffer with another problem ඔයා දන්නවද suffer කියන වචනේ දුක් විඳිනවා කියන එක දැන් අපි කියන්නේ මට උණ හැදිලා හිටියා I was suffering from fever ඒ වගේ යොදා ගන්න ඔය ලෙඩ රෝග වලට
එහෙම කියන්න එපා නංගි. මං ඔයාගේ ළඟට එන්නේ තවත් ප්‍රශ්න වැඩි කරන්න නෙමෙයි. ඔයාගේ ළඟට එන්නේ කියලා කියන්නේ ඔයාගේ ජීවිතයට ඇතුළු වෙන්නේ. ඔයාට ආදරය කරන්නේ. Don't say that sister. එහෙම කියන්න එපා නංගි. Don't say that sister. I am not coming to you. මම ඔයා ළඟට එන්නේ නෑ. To create more problems. මම ඔයාගේ ළඟට එන්නේ නෑ තවත් ප්‍රශ්න ඇති කරන්න. To create ඇති කරන්න, නිර්මාණය කරන්න. More problems. තවත් ප්‍රශ්න. බය වෙන්න එපා නංගි. මම මැරෙනකම් ඔයත් එක්ක ඉන්නවා. ඔයාට දුක් විඳින්න වෙන විදිහේ කිසිම දෙයක් මම වෙන්න ඉඩ තියන්නේ නෑ. දැන් පැහැදිලි කරලා කොහොම හරි හිත දිනා ගන්නම තමයි බලන්නේ. Don't be afraid sister. බය වෙන්න එපා නංගි. Don't be afraid brother. බය වෙන්න එපා අයියේ. Don't be afraid father. බය වෙන්න එපා තාත්තේ. I will be with you. මම ඔයත් එක්ක ඉන්නවා. I will be with you until I die. මම මැරෙන තුරු until I die. nothing කියන්නේ මොකුත් නැහැ. nothing will make you suffer. ඔයාට දුක් විඳින්න වෙන විදිහේ කිසිම දෙයක් ඇති වෙන්න දෙන්නේ නැහැ. nothing will make you suffer. ඔහොම කියලා පටන් ගන්න ආදර කතා කීයෙන් කීයද දැන් ඉතුරු වෙලා තියෙන්නේ. ගොඩාක් ඒවා අන්තිමට කෙලවර වෙන්නේ දික්කසාදකින්. ඉතින් ඉතිරි කොටස මෙයා කොහොම හරි කරලා මෙයාගේ හිත දිනා ගන්න පුළුවන් වේද කොහොම වේද කියලා බලන්න අපි ඊළඟ කොටසින් බලමු. ඉතින් ඔබට බොහොම ස්තුතියි.